Hi viewers, අද වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා මගේ මොකක් හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ කොටන්න අමතක කරන්න එපා. ඉතින් එහෙම කියන ගමන් යමුද වීඩියෝ එකට. කොහොම හරි මේ මූවි එක පටන් ගනිද්දී අපිට පෙන්නනවා රහස් පරීක්ෂකයෙක් ලියුමක් කියවන්න පටන් ගන්නවා. ඉතින් එයා මේ කියවන ලියුම තමයි මේ කතාවේ මෙයින් ස්ටෝරි එක වෙන්නේ. ඉතින් ඒකේ හැටියට ෆාදර් කෙනෙක් තව ෆාදර් කෙනෙක්ට ගහනවා පෙන්නනවා. ඉතින් ඒ ෆාදර්ගේ නම ජූඩ්. මම එයාට ජූඩ් කියන්නම්. කොහොම හරි ජූඩ් එයා ගතෙන් වෙච්ච වැරද්ද ගැන සභාවට පාපෝච්චාරණයක් කරනවා. මෙතෙන්දී අපේ ජූඩ්ගේ පැත්තට පල්ලි බිෂප්තුමා ඉන්නවා. බිෂප්තුමා කියන්නේ ඔයාගෙන් වෙච්ච වැරද්දට අපි අයින් කරන්නේ නැහැ. හැබැයි ඔයාට වෙනත් පල්ලියක සහායක ෆාදර් කෙනෙක් හැටියට යන්න වෙනවා කියලා. කොහොම හරි ජූඩ් තමන්ව අයින් කරනවට වඩා මේක හොඳයි කියලා තීරණය කරනවා. ඊට පස්සේ අපේ ෆාදර් ජූඩ් ඒ පල්ලියට යනවා පෙන්නනවා. කොහොම හරි එතෙන්ට ගියාට පස්සේ අපේ ෆාදර් ජූඩ්ට පොඩි අමුත්තක් තේරෙනවා. ඉතින් මේ අමුත්තක් තේරෙන්නේ ඇයි? මං කියන්නේ සාමාන්‍යයෙන් පල්ලියක කුරුසයක් කියන්නේ අනිවාර්ය දෙයක්නේ. කුරුසයක් නැති පල්ලියක් නැහැනේ. ඉතින් මේ පල්ලියේ එහෙම එක කුරුසයක්වත් නැහැ. ඒක පොඩ්ඩක් අමුතුයිනේ. කලින් මේ පල්ලියේ කුරුසයක් තිබිලා තියෙනවා. දැන් ඒක තිබ්බතනින් අයින් කරලා. ඉතින් ඒක තවත් අමුතුයිනේ. පස්සේ අපිට මේ පල්ලියේ ඉන්නවා කිව්ව එකම සහ ප්‍රධාන ෆාදර්ව පෙන්නනවා. එයාගේ නම ස්ටෙෆන්. මං යට ස්ටෙෆන් කියලා කතා කරන්න. කොහොම හරි එයාව පෙන්නුවාට පස්සේ අපිට පල්ලියේ ලේකම්තුමියව පෙන්නනවා. එයාගේ නම මාර්තා. ස්ටෙෆන්ට පස්සේ පල්ලියේ තියෙන හැම වැඩක් ගැනම බලන්නේ මේ මාර්තා. කොහොම හරි එයා ගියාට පස්සේ අපේ ෆාදර් ජූඩ්යි ෆාදර් ස්ටෙෆන්යි පොඩි කතාවක් දාන්න එළියට යනවා. එතෙන්දී අපේ ෆාදර් ජූඩ්ට තේරෙනවා ස්ටෙෆන් කියන්නේ මහ අමුතු මිනිස්සෙක්. එයා ෆාදර් කෙනෙක් වෙන්න සුදුසු නැහැ කියලා. එයා ධනලෝභී කියලාත් එයාට තේරෙනවා. කොහොම හරි එතනින් පස්සේ අපිට පල්ලියේ වත්ත බලා ගන්න කෙනාව පෙන්නනවා. එයාගේ නම සැම්සන්. කොහොම හරි සැම්සනුයි මාර්තායි අතරේ පොඩි සම්බන්ධයක් තියෙනවා කියලාත් පෙන්නනවා. පස්සේ ඒ සිද්ධිය ඉවර කරලා අපිට මාර්තායි අපේ ෆාදර් ජූඩ්යි පොඩි වැඩ වගේක් කරනවා පෙන්නනවා. එතෙන්දී මාර්තා අපේ ජූඩ්ට පොඩි කතාවක් කියනවා. ඒ කතාවේ නම වෛශ්‍යාවේ කතාව කියලා. කොහොම හරි ඒ කතාවෙන් කියන්නේ අපේ ෆාදර් ස්ටෙෆන්ගේ අම්මා ගැන පොඩි විස්තර වගේක්. කොහොම හරි එයා අන්තිමේදී කියනවා ස්ටෙෆන්ගේ අම්මා මේ පල්ලියේ ජීවත් වුණා. කොහොම හරි එයාට පිස්සු හැදුනා. එයා ඊට පස්සේ පල්ලියේ ජීවත් වුණා. පල්ලිය විනාශ කරලා දැම්ම කියලා. පස්සේ අපිට මේ පල්ලියේ ඉන්න ප්‍රධාන බැතිමතුන් පෙන්නනවා. මේ පල්ලිය කොහොම පල්ලියක් වුණත් මේ පල්ලියටත් ඉන්න ප්‍රධාන බැතිමතුන්. දැන් ඒ කට්ටියගෙන් පළවෙනි කෙනා වේරා. එයා ප්‍රාදේශීය නීතිඥවරිය. කොහොම හරි එයාගේ තාත්තා අපේ ෆාදර් ස්ටෙෆන්ගේ ඉස්සර ඉඳන් හොඳ යාළුවෙක්. කොහොම හරි එයාගේ තාත්තා මැරෙන්න කලින් අපේ වේරට හදාගන්න ළමෙක් ගෙනත් දීලා තියෙනවා. එයාගේ නම සයි. එයා දැන් ලොකුයි. එයා දැන් දේශපාලනයේ පස්සෙන් දුවනවා. මහ පිස්සු චරිතයක්. කොහොම හරි එයාගෙන් පස්සේ තුන්වෙනි කෙනා තමයි නැට්චාප්. එයා ප්‍රාදේශීය වෛද්‍යවරයා. කොහොම හරි එයා මේ දවස්වල ඉන්නේ ගොඩක් කනස්සල්ලෙන්. එයා මතර ගොඩක් ඇබ්බැහි වෙලා ඉන්නවා. එයාගේ බිරිඳ යාව දාලා ගිහිල්ලා එයා දැන් නිතරම කියවන්නේ එයාගේ බිරිඳ තමයි එයාට හිටපු එකම දේ. එයාගේ බිරිඳ නැතුව එයාට වැඩක් නැහැ. එයාගේ බිරිඳ ඕනි කියලා. කොහොම හරි හතරවෙනි කෙනාගේ නම ලී. එයා දක්ෂ ලේඛකෙක්. එයා ගොඩක් ජනප්‍රියයි. එයා කොච්චර ජනප්‍රිය වුණත් වැඩක් නැහැ. එයා මෙහෙට ආවට පස්සේ එයාට හිටපු පාඨක ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. එයා මේ පසුගිය අවුරුදු දෙක තුලම කරලා තියෙන්නේ අපේ ෆාදර් ස්ටෙෆන් ගැන ලොකු පොතක් ලියපු එක. කොහොම හරි මේ කට්ටියකින් පස්වෙනියා වගේම අන්තිමයා මේ නගරයටත් අලුත් කෙනෙක්. එයාගේ නම සිමොන්. එයා කලින් දක්ෂ චෙලෝ වාදකයෙක්. කොහොම හරි එයාගේ සෞඛ්‍ය ගැටලුවක් නිසා එයාට මේට අවුරුදු කීපයකට කලින් හැවිදින්න බැරුව යනවා. කොහොම හරි එයා ඒකට වෛද්‍ය ප්‍රතිකාර ලැබුවා. ඒත් ඒවෙන් හරි ගියේ නැති නිසා එයා මෙහෙට එනවා. කොහොම හරි දැන් එයා ලොකු සල්ලිකාරයෙක්. එයාගේ හැම සතයක්ම එයා පල්ලියේ වැඩ වෙනුවෙන් වියදම් කරනවා කියලා ස්ටෙෆන්ට පුරුදු වෙලා ඉන්නේ. ඊට පස්සේ අපිට ෆාදර් ජෙෆර්සන් පවත්වන දේව මෙහෙයක් පෙන්නනවා. එයා හැම දේව මෙහෙයක්මකදී කරන්නේ කාට හරි ඇඟිල්ල දික් කරලා බයිනවා. ඒකෙන් වෙන්නේ අලුතෙන් පල්ලියට එන බැතිමතුන් අහපෝ සැරයක් පල්ලියට නෑවිත් ඉන්න තරමටම අහපෝ පල්ලියෙන් යන එක. කොහොම හරි ඒක අපේ ෆාදර් ස්ටෙෆන්ගේ නිකම් පුරුද්දක් වගේ දෙයක්. කොහොම හරි පස්සේ අපේ ෆාදර් ජූඩ් පල්ලියේ ඉදිරි අනාගතය ගැනයි අපේ ෆාදර් ජෙෆර්සන්ගේ වැඩ ගැනයි සාකච්ඡා කරන්න කියලා පල්ලියේ කාර්යාලයේදී ප්‍රධාන බැතිමතුන් රැස් කරලා පොඩි රැස්වීමක් වගේ දෙයක් තියෙනවා. එතෙන්දී බැතිමතුන් අහන්නේ ඒ කියන්නේ අර කට්ටිය අහන්නේ කෝ ෆාදර් ජෙෆර්සන් එයා මෙතෙන්ට එන්නේ නැද්ද කියලා. ඉතින් ෆාදර් ජූඩ් කියනවා ෆාදර් ජෙෆර්සන් මෙතෙන්ට එන්නේ නැහැ. මේක අපි කට්ටියගේ නිකන් රහසක් වගේ දෙයක්. මේක අපි කට්ටිය විතරයි ඉන්නේ. අපි කට්ටිය විතරයි මේක ගැන කතා කරන්න කියලා. ඉතින් ඊට පස්සේ අනිත් කට්ටිය කියන්නේ එහෙම බෑ. ඒක නිකන් ෆාදර් ජෙෆර්සන්ට විරුද්ධ වෙනවා වගේ. ඒක නිසා අපිට මේ රැස්වීමට ඉන්න බෑ කියලා කට්ටිය යන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඒ සිද්ධිය කට් කළා අපිට පහුවදා පල්ලිය පෙන්නනවා. එතන අපේ ජූඩ් ඉන්නවා. ජූඩ් ඉන්නකොට මාර්තා පාපොච්චාරණය කරන කුටියෙන් එළියට එනවා. ඒ ටික වෙලාවක් ගිහිල්ලා අපේ ෆාදර් ජෙෆර්සනුත් ඒ කුටියෙන් ඉඳලම එළියට එනවා. ඉතින් අපේ ෆාදර් ජූඩ් හිතන්නේ මාර්තා ජෙෆර්සන් එක්කත් මොකක් හරි සම්බන්ධයක් ඇති කියලා.
ඉතින් ඊට පස්සේ අපේ ෆාදර් ජූඩ් සහ ජෙෆර්සන් අතර එදා පළවෙනි දවසේ වගේම පොඩි කතාවක් යනවා එළියේ. කොහොම හරි එතෙන්දී අපේ ෆාදර් ජෙෆර්සන්ගේ වැඩ නිසා ජූඩ්ට හොඳටම කේන්ති යනවා. ඊට පස්සේ ෆාදර් ජෙෆර්සන් එයාව තවත් අවුස්සන්න හිතාගෙන ජූඩ්ට ගහනවා. ජූඩ් ඒකෙන් බේරෙන්න නැගිටලා කොනකට දුවනවා. කොනකට දුවලා ඉන්නකොට ජෙෆර්සන් ඇවිල්ලා කියන දේවල් වලින් ජූඩ් කියනවා ඔයා මේ පල්ලියට වසවනවා. ඒක නිසා මම ඔයාවයි මේ පල්ලිය බේරගන්නයි ඕනම දෙයක් කරනවා. ඒකට මම ඕනම දෙයක් කරනවා. ඔයාව පිළිකාවක් කපනවා වගේ මේ පල්ලියෙන් අයින් කරලා දානවා කියලා. කොහොම හරි ඒ සිද්ධිය ඉවර වෙලා අපේ ෆාදර් ජූඩ් යනවා පල්ලි කාර්යාලය පැත්තට. ඒ යනකොට අපේ ෆාදර් ජෙෆර්සන් එතන ප්‍රධාන බැතිමතුන් එක්ක රැස්වීමක් තියෙනවා. එතෙන්ට එන ජූඩ්ව ජෙෆර්සන් ගහලා පන්නනවා. ඊට පස්සේ අපේ ෆාදර් ජූඩ් බාරකට යනවා. බාරකට ගිහිල්ලා හොඳටම බොනවා. කොහොම හරි ෆාදර් ජූඩ් ආපහු පල්ලිය පැත්තට එද්දී හොඳටම රෑ වෙලා ඒ එන්න කලින් එයා බාරකින් වුරුක ඔළුවක් වගේ දෙයක් ලාම්පුවකින් ගලව ගන්නවා. ඊට පස්සේ එයා පල්ලිය ළඟ නැවතිලා ඒ වුරුක ඔළුවෙන් පල්ලියට ගහනවා. ඊට පස්සේ ඒක ඇහෙන අපේ සැම්සන් එතෙන්ට එනවා කවුද කියලා බලන්න. ඒක නිසා අපේ ෆාදර් ජූඩ්ට එතනින් යන්න වෙනවා. කොහොම හරි ඊට පස්සේ අපිට මහසිකුරාදා දේවමහය පෙන්නනවා. ඉතින් ඒකෙදිත් වෙනද වගේමයි ජෙෆර්සන් කාට හරි ඇඟිල්ල දික් කරලා බයිනවා. ඉතින් හැමදාම වගේ දේශනාවක් අතරතුරදී ජෙෆර්සන්ට මහන්සි හැදෙනවා. ඒ මහන්සිය නිවා ගන්න එයා වේදිකාවේ එහා පැත්තේ තියෙන පොඩි කුටියකට රිංගනවා. පොඩි කුටියකට රිංගලා එයාගේ මහන්සිය ගියාම ආපහු එයා ඇවිල්ලා දේශනාව බාර ගන්නවා. කොහොම හරි අදත් වෙනද වගේම ජෙෆර්සන් යනවා ඒ කුටියට. ඒ කුටියට ගියාට පස්සේ අපේ ෆාදර් ජූඩ් එනවා ලී කුරුසය අරන් වේදිකාව මැද්දට. ඒ වේදිකාව මැද්දට ඇවිල්ලා ටික වෙලාවක් ගියාට පස්සේ අපේ ෆාදර් ජූඩ්ට අර කුටිය ඇතුලෙන් පොඩි සද්දයක් ඇහෙනවා. ඒ සද්දේ ඇහිලා එයා ඒ පැත්ත හැල්ල බලද්දී ෆාදර් ජෙෆර්සන් ඒ කුටියේ ඇදගෙන වැල්ලා ඉන්නවා. ෆාදර් ජූඩ් ඊට පස්සේ යනවා ඒ කුටිය පැත්තට. ගිහිල්ලා ෆාදර් ජෙෆර්සන්ව අල්ලලා බලනවා. එතකොට ෆාදර් ජෙෆර්සන්ගේ පිටෙන් ලේ එනවා. ඉතින් එයාට කවුරු හරි පිහියකින් ඇනලා තියෙනවා. එතෙන්ට ඊට පස්සේ කට්ටිය රැස් වෙනවා. කට්ටිය රැස් වෙලා නැට්ෂාප් ඒ කියන්නේ වෛද්‍යවරයා කියනවා ඔයා මුකුක්වත් අල්ලන්න යන්න එපා කියලා නැට්ෂාප් යනවා ඇතුළට. කොහොම හරි අපේ ෆාදර් ජූඩ් ඒ කුටියෙන් එළියට එනවා. ඊට පස්සේ හැමෝම හිතන්නේ ෆාදර් ජෙෆර්සන්ව මැරුවේ අපේ ෆාදර් ජූඩ් කියලා. කොහොම හරි එදා අපේ ෆාදර් ජූඩ් ජෙෆර්සන්ට බැන් එක සයි වීඩියෝ කරලා YouTube දාලා තව මේ පිහියට හයි කරලා තියෙන්නේ එදා අපේ ෆාදර් ජූඩ් බාරකින් ගෙනාව වගේ වුරුක ඔළුවක්. කොහොම හරි මේ කරුණුත් එක්ක කට්ටියම හිතන්නේ ෆාදර් තමයි ජෙෆර්සන්ව මැරුවේ. ඒ කියන්නේ අපේ ෆාදර් ජූඩ් තමයි ජෙෆර්සන්ව මරලා තියෙන්නේ කියලා. ඉතින් ඒ ඔක්කොමත් නිසා පොලිසියත් හිතන්නේ ෆාදර් ජෙෆර්සන්ව මරලා තියෙන්නේ අපේ ෆාදර් ජූඩ් කියලා. කොහොම හරි ජූඩ්ව ගෙනහිල්ලා පොලිසිය තියාගෙන ප්‍රශ්න කරලා ආපහු පල්ලියට එවනවා. ඒ ඇවිල්ලා ටික වෙලාවක් ගියාට පස්සේ තමයි අපේ රහස් පරීක්ෂකයා මේ කතාවට සම්බන්ධ වෙන්නේ. කොහොම හරි මම මෙතන දැන් යාට බෙන් කියලා කතා කරන්නම්. බෙන් කියන්නේ මම ආගම්වාදී නෙමෙයි. ඒක නිසා මට ඔයාට උදව් කරන්න පුළුවන්. මම ඔයාට උදව් කරන්නම්. ඔයා මාත් එක්ක දිගටම ඉන්න. මාත් එක්ක මේ වැඩේට සම්බන්ධ වෙන්න කියලා. කොහොම හරි ඒකට අපේ ෆාදර් ජූඩ් කැමති වෙනවා. මේ දෙන්නත් එක්ක එකට වැඩ කරන්න පටන් ගන්නවා. කොහොම හරි මේ දෙන්න මුලින්ම යන්නේ ෆාදර් ජෙෆර්සන්ගේ මිනිය පරීක්ෂා කරන්න. එතෙන්දී අපේ ෆාදර් ජූඩ්ට පොඩ්ඩක් පිරියා හිතලා එයා එළියට දුවන් යනවා. කොහොම හරි ඊට පස්සේ ෆාදර් ජූඩ් දුවන් ගෙන තැනට අපේ බෙන් ඇවිල්ලා කියන්නේ ඔයාට බේරෙන්න ඕයි නම් තාම මිනිමරුව එළියේ ඉන්නවා. ඒක නිසා එයාව අල්ලගන්න උදව් කරන්න ඕනි. එයාව අල්ලගන්න නම් ඔයා මාත් එක්ක ඉන්න ඕනි. ඔයා මේ වගේ දේවල් ගැන හිතන්න එපා. මට උදව් වෙන්න මාත් එක්ක ඉන්න කියලා. කොහොම හරි බෙන් එහෙම කිව්වට පස්සේ අපේ ෆාදර් ජූඩ් ඒක පිළිගන්නවා. ඊට පස්සේ මේ තුන් දෙනාත් එක්ක යන්න කෙලින්ම බාරකට ගිහිල්ලා අර වුරුක ඔළුව ගැන පරීක්ෂා කරනවා. එතෙන්දී බාරකේ මිනිස්සයා අපේ බෙන්ට පරණ ෆොටෝ එකක් දෙනවා. කොහොම හරි මේ ෆොටෝ එක බාරකේ පරණ ෆොටෝ එකක්. අපේ බෙන් ඒක පැත්තකට ගිහිල්ලා එහා පැත්තයි මෙහා පැත්තයි හරෝ බලනවා. කොහොම හරි බෙන් එකෙන් දෙයක් හොයා ගන්නවා. ඊට පස්සේ බෙන් අහනවා ෆාදර් ජූඩ්ගෙන් ඔයත් මේ දේ දැක්කද කියලා. කොහොම හරි අපේ ෆාදර් ජූඩ් ඒ ෆොටෝ එක බලලා දෙයක් හොයා ගන්නවා. ඊට පස්සේ එයා ගිහිල්ලා පෙන්නනවා බෑග් එකක්. ඒ කියන්නේ ඒ බෑග් එක නැට්ෂාප් එදත් ඒ ෆොටෝ එකේ ඉඳලා තියෙනවා. කොහොම හරි නැට්ෂාප් අදත් ඒ ෆොටෝ එකේ ඉන්නා වගේම අද ඒ බාරකේ ඉන්නවා. කොහොම හරි අපේ ෆාදර් ජූඩ් නැට්ෂාප්ට කතා කරනවා. නැට්ෂාප් එළියට එනවා. කොහොම හරි නැට්ෂාප් එළියට ඇවිල්ලා ෆාදර් ජූඩ්ට බයිනවා. බැනලා එයා ඒ බාරකෙන් එළියට යනවා. එයා බාරකෙන් එළියට ගියාට පස්සේ ෆාදර් ජූඩ් ඇතුළු මේ තුන් දෙනා යනවා බාරකෙන් එළියට. බාරකෙන් එළියට ගිහිල්ලා මේ කට්ටිය එනවා පල්ලියට ඇවිල්ලා කල්පනා කර ඉන්නකොට අපේ බෙන් කියන්නේ මේක නිකන් වෙන්න බැරි සුරංගනා කතා පොත්වල තියෙන සිද්ධියක් වගේ කියලා. ඕක කියනවත් එක්කම අපේ ෆාදර් ජූඩ්ට දෙයක් මතක් වෙනවා. කොහොම
කොහොම හරි ඊට පස්සේ අපේ ෆාදර් ජූඩ් මේ තුන්දෙනාත් එක්ක පල්ලියේ කාර්යාලයට යනවා. කාර්යාලයට ගිහිල්ලා පොත් ලිස්ට් එකක් අරන් බෙන්ට දෙනවා. බෙන් ඊට පස්සේ අහනවා මේව තීරුවේ කවුද මේව නිකන් මිනිමරුමක් කරන්න හදපු සැලසුමක් වගේනේ කියලා. කොහොම හරි අපේ ෆාදර් ජූඩ් එතකොට කියන්නේ මේව තවරලා තියෙන්නේ මාර්තා මේව තීරුවේ ඔප්රා කියන කෙනාගේ සයිට් එකෙන් තේමාවකට අනුව කියලා. කොහොම හරි ඊට පස්සේ අපේ බෙන් මේව ගැන පොඩ්ඩක් හොයලා බලනවා. කොහොම හරි මේ කට්ටිය එක එක දේවල් උපකල්පනය කරනවා. උපකල්පනය කරත් බෙන් තීරුම් ගන්නවා මෙතන මොකක් හරි වෙන දෙයක් වෙලා තියෙනවා කියලා. කොහොම හරි ඒ උපකල්පන ඇතුළට රිමෝට් එකක් පාවිච්චි කරලා අපේ ෆාදර් ජෙෆර්සන් මැරුවද කියලාත් උපකල්පනය කරනවා. කොහොම හරි අපේ බෙන් අහනවා මේ කුටියේ තිබිලා මොනවා හරි හොයාගත්තද? ඒ කියන්නේ අර ජෙෆර්සන් මැරුණේ ඒ කුටියේ තිබිලා මොනවා හරි හොයාගත්තද කියලා. කොහොම හරි එතකොට පොලිස් කාර්යයක් කියනවා මොකක්වත් හොයාගත්තේ නැහැ. වැදගත් දෙයක් නම් හැබැයි පොඩි දෙයක් හොයාගත්තා. ඒ රතු පාට නූල් කෑලි 3ක්. ඒක නම් මං හිතන්නේ ඒ තරම් වැදගත් ඇති කියලා. කොහොම හරි ඊට පස්සේ අපේ ෆාදර් ජූඩ් යනවා සැම්සන්ව හම්බෙන්න. එතකොට අපේ ෆාදර් ජූඩ්ට දෙයක් මතක් වෙනවා. ඒ තමයි සැම්සන් මොන දේශනයක් තිබ්බත් ඒ දේශනේ වෙලාවෙදී එයා මැච් එකක් රෙකෝඩ් වෙන්න දානවා. ඉතින් අපේ ෆාදර් ජෙෆර්සන් කවුරු හරි රිමෝට් එකක් පාවිච්චි කරලා මැරුවා ඒ රිමෝට් එක පාවිච්චි කරපු වෙලාවෙදිම සැම්සන්ගේ රෙකෝඩ් එකටත් මොකක් හරි අවුලක් වෙන්න ඕනි. ඉතින් එයා ඒක පරීක්ෂා කරන්න බෙන්ට දෙනවා. ඉතින් අපේ ෆාදර් ජූඩ් හිතුවා හරි ඒක එයා බෙන් එක පරීක්ෂා කරද්දී අර මැච් එකේ ෆාදර් ජෙෆර්සන් මැරෙන වෙලාවෙම මොකක් හරි අවුලක් වෙනවා. ඒ වීඩියෝ එක අපේ සයි දේශනාව වීඩියෝ කරපු එකත් එක්ක තියලා බලද්දී කොහොම හරි දෙකේ වෙනසත් එක්ක අපේ බෙනුයි අපේ ෆාදර් ජූඩ්යි අර පොලිස් නිලධාරිනියයි තේරුම් ගන්නවා රිමෝට් කන්ට්‍රෝල් එකකින් නෙමෙයි ෆාදර් ජෙෆර්සන්ව මරලා තියෙන්නේ කියලා. ඉතින් ඒකත් එක්ක අපේ ෆාදර් ජූඩ්ට මාරම අවුල්. කොහොම හරි ජූඩ් හපු පල්ලියට යන්න හදද්දී බෙන් යාම කාර්යයකට නගලා එයාගේ කාර්යාලයට එක්කන් එනවා. එක්කන් ඇවිල්ලා බෙන් අපේ ෆාදර් ජූඩ්ට කියන්නේ ඔයා වෙච්ච හැමදේම ලියන්න ඕනි. ඔයා මගෙන් මොනවා හරි හංගනවා. ඒ හංගන දේවල් ලියන්න ඕනි කියලා. කොහොම හරි එහෙම කියලා බෙන් පැත්තකට යනවා. ඉතින් අපේ ෆාදර් ජූඩ් එයා හංගලා තියෙන දේවල් එයා හැමදේම විස්තර කරලා අර කොලේක ලියලා ඒක බෙන්ට දෙනවා කියවන්න. ඉතින් මම මුලදී කිව්වනේ මේ කතාව පටන් ගන්න රහස් පරීක්ෂකෙක් කියවන ලියුමකින් කියලා. ඒ ලියුම තමයි මේක. දැන් මෙතන ඉඳන් තමයි හරිම කතාව පටන් ගන්න. ඉතින් යාළුවනේ මං හිතනවා ඔය කට්ටියට මෙතෙන්ට කතාව තේරෙන්නේ නැති කියලා. ඕගොල්ලන්ට මොනවා හරි තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් අපහසු තැනක් තියෙනවා නම් ඒක කරුණා කරලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මතක කරන්න එපා. ඒ වගේම යාළුවනේ මං අද මේ මූවි එකේ පාර්ට් 1 එක ඉතින් ඉවර කරනවා. කොහොම හරි අපි මේ මූවි එකේ පාර්ට් 2 එකත් එක්ක ආයෙ හම්බෙමු. ඒ වගේම මං ආයෙ මතක් කරනවා මගේ මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් මගේ මේ රිවිව් එකේ මොනවා හරි අඩුපාඩුවක් තියෙනවා නම් තේරෙන්නේ නැති තැනක් තියෙනවා නම් ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මතක කරන්න එපා. ඔයාලගේ ඔය අදහස් තමයි මගේ channel එකට මට ඉස්සරහට යන්න වටින්නේ. ඉතින් ඒක අමතක කරන්න එපා. එහෙනම් යාළුවනේ අදට අපි සමුගන්නවා. අපි ආයෙත් ඊළඟ රිවිව් එකකින් හම්බෙමු.